එතකොට අපි ඒ ක්ලාස් එකේ කරේ last week what we did is revision lesson number 1 and lesson number 2 revision for the exam right so I will send you that video and you can watch it so we have done the short note on the first lesson and the second lesson right and also some sort of activities like word art auto shapes that we did right so last week not last week previous week, week we were doing the insert picture ehema neda insert picture karanne api pinturayak insert karanne de kala it was api insert picture kala ha clip art clip art e kara ඊට පස්සේ shapes kara මතකද shapes kara ඒකත් කරා ඊළඟ word art කරා word art කියන වචනයක් කරලා decoratively දා ගන්න හැටි අපි ඒකත් කළානේ නේද කරා එතකොට ඊට පස්සේ තමයි text box කරේ text box වල මම මතකයි උගන්න දුන්නා අර නිකන් name box name tags වගේ එකක් දාන්නද ස්කෝලේ පොතවල පුතරාල නේම් ටැක්ස් වගේ වහදන්න එහෙම කරා මම ඒක ඇක්ටිවිටි එකක් දුන්නා ටෙක්ස්ට් බොක්ස් එකේ. එහෙනම් අද අපි කතා කරන්න තියෙන පුතේ ටේබල්ස් ගැන. ටේබල් එකක් දාන්නේ කොහොමද? ටේබල් මොන ආකාරයෙන් දාන්න පුළුවන්ද? ටේබල් වල බෝඩර්ස් ගන්නෙ කොහොමද? ඊළඟට ටේබල් එකට රෝ එකක් කොලම් එකක් අපිට අලුතෙන් ඇඩ් කරගන්නෙ කොහොමද? මේ ආකාරයේ දේවල් තමයි අද අපි කතා කරන්න තියෙන්නේ. හරි? එහෙනම් අපි දැන් අර වෙනදා විදිහටම වර්ඩ් එක ඕපන් කරගමු. ඕපන් කරගෙන අපි පටන් ගමු එහෙනම් ඒ ඇක්ටිවිටි එක කර කර යන්න තේරුම් කරමු රයිට් වර්ඩ් එක ඕපන් කරගන්න දැන් එහෙනම් ඕකේ රයිට් I just will open the word for you to I will screen share for you that also right ओपन करा दे राइट तो आठ मगे स्क्रीन का पेन वाने इधर हाँ रे अभी तंग है ना मंग वॉकिंग की प्याक वाले फैजर करने दे यानि का तमें टेबल हाँ रे सो यू कैन राइट डाउन हेडिंग कॉल टेबल लिया गन टेबल के रेडी ने Right. So in table in the word, so you have to go to insert menu. When you go to insert menu, right, there is a icon called table. So this table we can insert here in three way. Right, there are three way that we can insert the table here. One is insert table. So something like this, you can here insert table. You can select the rows, columns as you want. So then the table will be inserted here. Can you see? So this is you can take as you want the rows and columns. So according to the what you select here, then the table will be created in the background of the word. So once you click on it, it will come here. So just do it and see. Okay, right. Next one is another way of making table is drawing table. So when you say drawing table, when you click on it, mouse pointer will be as a pen or pencil, right? So you click on it and drag and drop that the table will be drawn here. And you can drag and drop like here, right? So the way that you want, you can be drawn, right? Now I want to draw like this even. So something that you can draw, right? Just draw and see your table. Draw it and see like that. Your table like that, brother.
හරිද? තේරෙනද පුතේ අඳින්ද? හරි. අපි ඊළඟ එක තමයි මෙතන අපි ගියොත් එම ආයමත් insert වලට ගිහිල්ලා table ගත්තොත් ඒ table එකේ මෙතන පෙන්නනවා excel sheet කියලා. ඒ excel sheet කියලා කියනවා දන්න excel microsoft excel කියලා package එකක් තියෙන. අර ගණිත කටයුතු කරන්න තියෙන package එක excel එකේ. ගන්න එක තමයි. ඒකෙත් අපිට පුළුවන් click කරපුවාම මෙන්න මේ වගේ excel කියන package එක open වෙනවා මේ word එක කියන එක ඇතුලේ. Right? Excel is going to open within Word. So this is the table. So you can select the way that you want and then click double click the other side. Just double click the other side, then table will be here like this. Right? But this is not actually this, if you are putting a table like this, then it will be a countable. You can count it. Right, automatically count can be done, but if you are using a table like this, count will not be you cannot be count automatically. Right, මේක මෙතන ගත්තාම ගණිත මේකෙන්න මේ නිකන් table එකක් හිටද මෙන්නේ. මේකෙදි අපිට ගණිත ගැටලු පවා කරන්න පුළුවන් මේ excel අර වැඩ කරන්න යද්දි. දැන් ඔකට තේරෙනවද? ඔයාලට තේරෙනවද පුතේ? Insert table එකයි draw table එකයි මෙන්න මේ ටේබල් එකේ තුනේ තුනේ වෙනස. හරි. දැන් ඔය ඕනම ටේබල් එකක් සිලෙක්ට් කරපුවම ක්ලික් කරලා අපිට මෙන්න මෙතන එනවා ටූල්ස් දෙකක් වැඩිපුර. ඩිසයින් ටූල් එකයි ලේඅවුට් ටූල් එකයි ටූල් දෙකක් තියෙනවා. ඒක සිලෙක්ට් කරේ නැත්තම් එන්නේ නැහැ මේ බලන්න. එහෙම එකක් නැහැ උඩනේ. So once you select like this, once you select like this, right, you can use those settings, right. Wait ka karana banne man me excel sheet ekak dala banne to sab liya gam bulda. තේරු නැත්තම් කියන්න.
පවිත අමාරුද? මොනාර තියන්න අහන්න. ඈ? පුළුවන් පුළුවන් ලියන්න පුළුවන් ඔය ටේබල් එක වතුර ලියන්න පුළුවන්. දැන් මේ බලන්නකො. මේකට ගිහිල්ලා ක්ලික් කරපුවාම මෙහෙම එනවා. දැන් මෙතන ටයිප් කරන්න පුළුවන් ඈ. ආපෝ ලයිගත් පුළුවන්. දැන් මෙහෙම තියද්දි මේක මේක මෙහෙම තියද්දි ඩබල් ක්ලික් කරන්න. එතකොට ඒක ආයමතර එක්සෙල් මූඩ් එකට යනවා. ඈ. එතකොට මෙතන අපි ටයිප් කරනවා ටයිප් කරන්න පුළුවන් ඈ. දැන් ඔබ මම ටයිප් කරන්නේ දැන් මම මේක ක්ලික් කරපුවම ඔය විදිහට එනවා ඈ. ඇයිද? කරලා බලවද වර දැන් කොහමද පුතේ? එතකොට ඔය එක්සෙල් එකේ ඔය වගේ දාපුවම දැන් බලන්න මේ පොඩ්ඩක් මේ පුතා මේක දිහා බලන්න. දැන් අපි මෙතන ෆයිල් කියලා ගිහිල්ලා හරිද? ෆයිල් කියලා ගිහිල්ලා මේකේ print එකට ගිහිල්ලා print preview වරන් බලන්න කොයි වගේද අපිට පේන්නේ කියලා. print ගියාම print preview එක පෙන්වනවා. මේ තියෙන print preview එක. ඒකේ අපිට පේනවා මේකේ මේකේව පෙන්වන්නේ නැහැ නේද? මේකේ මොකද වෙන්නේ? මේ අර borders අරමන හංගලා තියෙන. ඒකද මේකට ගන්න බැහැ. දැන් ගන්න නම් මම ඒක වෙනම සිලෙක්ට් කරලා ගන්න ඕනේ. දැන් මම මේක ගමුකෝ. මෙහෙම සිලෙක්ට් කරලා ඔන්නව ගන්නවා. තේරෙනද? එතකොට ඒක සිලෙක්ටඩ් නේ. පැහැදිලිද? පැහැදිලි යන්න මම. ඇයි? ආවෙ නැද්ද? පොඩ්ඩක් ඉන්නකන. එන්න මම ආයෙ තේරුම් කරලා දෙන්න පොඩ්ඩක්. මෙන්න මෙහෙමයි. මෙන්න මෙහෙමයි. දැන් මම මේ ක්ලෝස් කරන්න. දැන් අපි හිතමුකෝ ඔයාට මෙන්න මේකේ ටේබල් එකක් ගහන්න ඕනේ කියලා. එහෙනම් Excel sheet එකේකට ඒක ඩබල් කරපුවම අපිට ආයෙ යනවනේ Excel sheet එක. ඕකේ මට ඕනේ ඒරියක් මට ඕනේ ඒරියක මෙන්න මෙහෙම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මම බෝඩ් එකක් ගන්න. මෙතන බෝඩ් බෝඩ් දානවා. ඇදින බෝඩ් තේරෙනද? දැන් අපිට print preview ආරම්භ කරලොත් මේ බෝඩ් එකත් එක්ක මේක පේනවා. file print preview හරිද? කරලා බලුවද?
හරිද? තාම නැද්ද? ඒ කියන්නේ අර Excel එකේ නේද ඔයාලට ඒ වගේ දාගන්න පුළුවන් කම තිබුණාද? හරි. ඒකර මොකද එතන වෙන්නේ Excel එක Word එක ඇතුලෙන් ඕපන් වෙනවා. ඒකයි වෙන්නේ නේ. හරි. එතකොට ටේබල් වල ගත්තහම අපි මේ ටේබල් හදන්නේ ඇයි? data store කරගන්න නේද? දත්ත ගබඩා කරගන්න. ඊට අමතරව මේ ටේබල් එක පාවිච්චි කරලා අපිට පුළුවන් වෙන වෙන statistics ගන්න. ඒ කියන්නේ අපි දුක දෙකේ පන්ති විස්තර 10 පන්ති විස්තර එහෙම ගන්න පුළුවන්. හරි. දැන් අපි පාත්‍රකවල් ලියාගමු. පාත්‍රකව් ලියමු. දෙන්න ඕනේ ටේබල් කියලියන් මාතෘකාව ටේබල්ස් මාතෘකාව ටේබල් Right. එක අරද ලියා ගන්න. We can insert text box Please, sir. Oh, again. Sir, we can insert textbooks. හරි ඊට පස්සේ අපි ඒක ටේබල් එකේ බෝඩර්ස් දානට ඒ වගේ නේ කතා කරා හරිද
ටේබල් එකට බෝඩ් එකක් දාන හැටි කොහොමද ඒ පිළිබඳව උතුරු කතා කරා. ඊළඟට තමයි මේ ටේබල් එකේ පොඩි පොඩි වෙනස්කම් අපිට කරන්න පුළුවන්. මොඩිෆිකේෂන්ස් කියලා කියන්නේ එකේ වෙනස්කම් කරන්න පුළුවන්. පාට වෙනස් කරන්න, බෑග්ග්‍රවුන්ඩ් කලර් වෙනස් කරන්න, ඒ වගේ ගොඩක් තියෙනවා. බලමු මේක කරගෙන. දැන් බලන්න මේකේ මේක ටයිප් කරපුව සෙන්ටර් වෙන්න ඕනේ මේකේ. නේද? එහෙනම් මම මෙහෙම සිලෙක්ට් කරලා දිද්දි කවසර ටයිප් සෙටින් වලට ගිහිල්ලා එකේ වැලියුස් එක දාන්න. එකක් තියෙනවා මේක. අපිට මේ චාට් වලින් පුදුම මේ වලින් පුළුවන් පුදු අපිට මේ චාට් අඳින්න. අපිට ඕන විදිහට ඩ්‍රාෆ්ට් කියලා කියන්නේ පුතේ. So we can draw draft according to our requirements. හරි, අපි අවශ්‍යතාව මත අපි ඩ්‍රාෆ්ට් අඳිනවා. කොහොමද ඒක කරන්නේ? ආ පුතා, ඒක කරන්නේ මෙහෙම ගිහිල්ලා මෙතන ගිහිල්ලා සිලෙක්ට් කරලා මෙතනදී හරි මෙහෙම ක්ලික් කරලා දිද්දී හරි ඊට පස්සේ shift එක ඔබාගෙන arrow key වලින් මෙන්න මෙහෙම යනවා. arrow key වලින් ඒක තමයි dark කියලා කියන්නේ. හරි, ලියා ගන්න එක. හරිනේ. දැන් එතකොට අපි ඉන්සර්ට් වලින් ගිහිල්ලා ටේබල් වලින් වෙන්න පුළුවන්, නැත්නම් වෙන පුළුවන් ඇවිල්ලා දෙන්න පුළුවන් ඒක, හරිද? රයිට්. දැන් අපි කරන්නේ ඒකේ ටූල් බාස් කියලානේ මේ මේ ටූල් බාර් වල විවිධ දේවල් කරගන්න පුළුවන්. මේ ටූල් බාර් දෙකම එකට සාමාන්‍ය යන්නේ. ඒ කියන්නේ අපි ටයිප් කරන දෙයක් ටයිප් කරද්දී මේ ડોකියුමන්ට් එකේ මාජින් එක වෙනස් කරන්නේ. ඒ කියන්නේ දැන් ඩ්‍රොප් කැප් කියන්නේ පුතේ, ඩ්‍රොප් කැප් කියන්නේ මතකද නේද? ඩ්‍රොප් කැප් කියන්නේ ඡේදය පටන් ගන්න ලොකුවට. ඡේදයක් ලොකුවට පටන් අර ගන්නවා. ඒ ඡේදයේ මුල්ම හරිය තමයි අපි කොටස් වල කඩනවා කියලා කියන්නේ. රයිට්. අපිට පුළුවන් අද ස්ටැටිස්ටික් ගන්න. ස්ටැටිස්ටික් කියලා කියන්නේ කොච්චර වාර කොච්චරගෙන කොච්චර දුර දුරද කියලා ඒ වගේ බලන්න පුළුවන් අපිට. ස්ටැටිස්ටික් කියලා කියන්නේ. හොඳයි. ඔක හරි පුතේ. හරිද? තර ටේබල් වල දානමද? දාලා අපි ඩ්‍රාෆ්ට් එකක් හදමු බලන්න. දැන් මෙහෙම කරමු මේ. හරිද? අපි මෙහෙම දෙයක් කරා බලමු. චූටියක් ක්‍රීටියක් කරලා බලමු වැඩ කරනවාද කියලා බලන්න ඉඳ. අපි ටේබල් එකක් හදමු මෙන්න මෙහෙම. හරිද? මෙන්න මේ විදිහට ටේබල් එකක් අපි හදනවා. මේක A B C 1 2 3 4 වම තියෙන. මට මෙතනදී උත්තරේ ඕනේ. එතකොට මම කොහොමද මේ වැඩේ කරන්නේ? කොහොමද මේ වැඩේ කරන්න බලන්න. දැන් ටේබල් එකක් තියෙනවනේ පුතා. දැන් මේ Excel ටේබල් එක මේ වගේ නේද ඉන්නේ පුතේ? Excel ටේබල් එක ඔය වගේ තමයි තියෙන්නේ. හරිද? නමුත් අපිට word එකේ මේ වගේ abc 1 2 3 කියලා නැහැ නේ. excel sheet එකක් insert කරොත් ඔක තියෙනවා. excel table එකක් කරොත් ඔක තියෙනවා නේද? excel table එක බලන්න මේක තියෙනවා. නමුත් word එකේ table එක නැහැ නේ, insert table එක නැහැ නේ.
එතකොට අපි ඉන්සර්ට් ටේබල් එක මෙන්න මෙහෙම අඳින්නේ. මෙන්න මෙහෙම ටේබල් එක තියෙනවා නම් හරිද? අපිට පුළුවන් මේ ඉන්සර්ට් ටේබල් එකට මේ ඩේටා දාන්න මේවල. ඊට පස්සේ අපිට පුළුවන් ඒක සිලෙක්ට් කරලා chart වගේ දේවල් හදන්න. chart වගේ දේවල් හදන්න. නේද? ටේබල් එකට මෙන්න මේ වගේ ටේබල් එකක් ඇඳලා right? ඒකට ඉලක්කම් ටිකක් දාලා එකතු කරලා පෙන්නන්න බලන්න. හරියට නිකන් මේ වගේ හිතන්නකෝ. Word එක ඕපන් කරලා අපි Excel එක මේ Word එක ඕපන් කරලා ටේබල් එක කරා තමයි දත්ත දාන්නේ. අද දවසේ දාපු ගණුදෙනු වල තොරතුරු දාන්න ඕනේ කියලා හිතනකෝ ඒකට. එතකොට අපි කොහොමද කරන්නේ? ඒ කියන්නේ මට ඕනේ කියන්නේ මෙන්න මේකයි පුතේ. මෙන්න මේ වගේ ටේබල් එකක් හදලා ඒ ටේබල් එකට දත්ත දාලා ඒක සිලෙක්ට් කරලා අපි chart එකක් හදමු කියලා කියන්නේ. කරන්න ඉතින් පහදද ලොකුවට ඕනේ පොඩි පොඩි chart එකක් හදන්න. බොරු ඩීටේල් දාන්න ඉතින් ඇත්තව ඕනේ. තවත් කරන්නම්කො මෙන්න මෙහෙම. මෙතනට ගියා insert කිව්වා table වලට ගියා. මෙතනින් මම ගන්නවා insert table කියලා rows හා columns ගන්න මට ඕනේ. මම මේ ගත්ත කියමුකෝ. click කරා කියමුකෝ. දැන් මට ඕන දේවල් දාන්න පුළුවන්. ඔය හරිද? ඔන්න ඕක තමයි කියන්නේ. ඒතර අපිට පුළුවන් මේකෙදි මේ වගේ select කරලා නිමල් හරි. මෙයාට දාමු වැදගත් තේරුමක් ගමු. ICT ලකුණු ICT මේක දාමුකෝ. මැත්ස් ලකුණු ඔය වගේ දෙලා කියන්නකෝ. අපි දැන් ගණන් ටිකක් දානවා. එහෙම තිබුණා කියලා හිතන්නක. මේක මේ backspace. හරි, දැන් මම මේ ටික මෙන්න එහෙම සිලෙක්ට් කරනවා පමුදිත. මෙන්න එහෙම සිලෙක්ට් කරලා ඊට පස්සේ මම ඉන්සර්ට් වල ගිහිල්ලා ඒකට කැමර ආපුදේ. ස්ක්‍රීන් එකේ පේන්නේ නැහැ නේ. දැන් පේනවද? හද මේ වගේ ටේබල් එකක් ඇඳලා ඊට පස්සේ මෙන්න මේ ක්ලික් කරලා මේ ටික සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා යන්න බලන්න දැන් chart එකේ යන්න. insert chart නේද? හරි, මම ඇඳා සිලෙක්ට් කරා. ඊට පස්සේ අපි ඉන්සර්ට් මේ chart තියෙන්නේ. chart වලින් කියලා කැම chart එකක් දෙන්න මේ ඕකේ කියන්නේ. ඒක රෝ කියන්නේ ඔයින්. දැක්කද ආවා chart එක? හරි. මෙන්න මෙහෙම. දැන් මෙහෙම සිලෙක්ට් කරානේ. තෝරා ගත්තා නම් මෙන්න මෙහෙම. ඊට පස්සේ මේ ඉන්සර්ට් වලට ගිහිල්ලා
එක ඔටෝමැටික් වෙනවා මේ වගේ. තමන්න කැමතියක් ගන්න පුළුවන්. දැන් හරිද? අවදිද? හා දැන් ඊට පස්සේ මොකද කරන්න ඕනේ? දැන් මොකද කරන්න ඕනේ? මේ ටිකම සිලෙක්ට් කරා. මෙන්නම සිලෙක්ට් කරා. ඊට පස්සේ අපි සිලෙක්ට් කරලා පස්සේ අපිට චාර්ට් නම් ඕනේ. ඉන්සර්ට් කරලා චාර්ට් සිලෙක්ට් කරලා අපි ඕකේ කියනවා. ඒකේ චාර්ට් එකක් ගන්න පුළුවන්. බලන්න එනවද කියලා. අමුදිත ඇහෙනවද කියන එක? හලෝ. දැන් අපිට පුළුවන් මේක වෙනුවට මේ චාර්ට් එක වෙනුවට අපිට පුළුවන් දාන්න මොනවද? පයි චාර්ට් එකක් හරි, ලයින් චාර්ට් එකක් හරි, ස්කැටර් චාර්ට් එක වගේ චාර්ට් වර්ග තියෙන්නේ. එහෙනම් ඔය එවත් පොඩ්ඩක් දාලා ට්‍රයි කරලා බලන්න කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න. මට පයි චාට් එකක් දාලා පෙන්නන්න. රවුම් රවුම් වල තියෙන චාට් එක ඔක මේ චාට් එක උඩ ක්ලික් කරපුවා මේක පෙන්වන පයි චාට් කියලා මාද කියන්නේ. එදින පයි චාට් මෙන්න මේවා.
ඔව් පුතේ කියන්න. සෑහේ කියපු නම මොකද්ද? අර ඇදට කියලා බලන්න කියපු. පයි P I E පයි. P I E පයි පයි chart. පයි චාට් එක ආවද පුතේ? ඒකේ මොකක්ද තියෙන වෙනස? මට දැනගන්න වෙනසයි. වෙනස කියන්නේ ඒකේ තියෙන්නේ එක එක රවුමට මේ ඉගෙන ගුරුතුමාලට ගුරුතුමාට හරියට තියෙනවා ගෑහි වශයෙන් තමයි ඒක දක්වලා. දැන් එහෙම ගත්තාම පයි චාට් එක හරිද? ඕකේ කිව්වම මේ වගේ එනවනේ. මේක මේකේ තියෙන නෝ මේක නේද ආවේ? දැන් මෙයන්කො දැන් මෙතන තියෙන විශේෂත්වය මොකද කියලා අහුවොත් හරිද? මේක ආවේ දැන් මේ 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 chart එක නෙමෙයි. මේවනේ මේ ආවේ. ඉස්සලත් ආවේ මේක නෙමෙයි. මේ වෙන මොනවා දෙයක් ආවේ. නේද? මේකත් එක්කම ඔයාට එන්න ඇති මේකත් එක්කම වරෙන් දෙති Excel එකේ එක Excel එකක් මොකක් හරි පුතේ මට මේක කියන්න ඕනකම තියෙන්නේ මේක දැන් මෙහෙම දාපුවාම මේ මේ ඇවිල්ලා සේල්ස් කියලා එකක් තියෙනේ ෆස්ට් ක්වාටර් සෙකන්ඩ් ක්වාටර් එහෙම එකක් තියෙන්නේ නේද? එහෙමනේ වට ආවේ. ඔව්. දැන් ඒක එහෙම ආවේ මේක මේ වගේ ටේබල් එකක් නිසා වෙන්න ඕනේ. දැන් අපි ඉන්සර්ට් වලට ගිහිල්ලා
ටේබල් වල අපි ගමුකෝ එක්සෙල් ටේබල් එකක් මෙන්න මෙහෙම. හරිද? හරිද පුතා බලා ගන්න. එක්සෙල් ටේබල් එකක් ආ ඒකෙදි මම මෙතන දානවා අර වගේම ICT maths කියලා දැම්ම ගිමුකෝ මේ පැත්තේ දානවා animal කමල් ඔය වගේ විෂයන් ටිකක් දානවා නන්ටි මේ නන් ටිකක් දානවා අපි නිකන් දරට දෙකක් දාලා බලමුකෝ මෙහෙම හරිද දැන් මේ ටික සිලෙක්ට් කරලා අපි හරිද ඔය ටික සිලෙක්ට් කරලා ඉන්සර්ට් වලට ගිහිල්ලා අපි බලමු බලන්න මේ පයි චාට් ක්ලික් කරන්න දැන් මොකද්ද උනේ ආ දැක්කද ආවා දැන් අර අපි ඉස්සර දාපු ඒකට නිමල් කමල් කියලා දාපු එකට මේ නිමල් ආවා ICT මෙහෙමයි මෙහෙමයි කියලා අපිට ආවනේ අපි ඕකම බලමු බලන්න මොනවද මේ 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 ලයින් චාට් එකකට දාලා හරි මෙන්න මේකට දාලා කොලම් චාට් එකට හරි කොලම් චාට් සිලෙක්ට් කරලා ඕකේ කිව්වා මොකද එන්නේ බලන්න ඔය කොලම් චාට් එකට දැන් පුතා එහෙනම් අර එන්නෝ නිගමනය මොකද්ද මේකෙන් මේකෙන් මේ වගේ නිගමනයක් එන්න පුළුවන් මොකද්ද නිගමනය අපිට චාට් වගේ දේවල් දාන්න පුළුවන් වර්ඩ් එකට හරිද මෙන්න මේ ආකාරයෙන් චාට් දාන්න පුළුවන් වර්ඩ් එකට හැබැයි ඒ චාට් එක ඉදිරිය වැඩ කරන්න නම් අපිට නිකන් ටේබල් එකකට දාලා බෑ මේකෙදි Excel හරහා යන ටේබල් එකකට තමයි දාන්න ඕනේ තේරුණාද එතකොට තමයි අපිට අර වගේ මේ විදියට චාට් කන්සෙප්ට් එක ගන්න පුළුවන් එහෙම නැත්නම් නිකන් ටේබල් එක මේ වගේ ඩේටා දානවා ඇරෙන්න ඒවා චාට් වලට දාන්න අමාරුයි ඒවා රීඩ් කරන්නේ නැහැ දැන් තේරෙනවද මොකද්ද කියලා නිකන් ටේබල් තියෙන අපිට නිකන් නන් ටිකක් ගහ ගන්න ඒ වගේ දෙයකටයි නමුත් මේ වගේ ගණිතම ලෙස වැඩ කර ගන්න නම් අපි Excel sheet එක හරහා ඒ කියන්නේ Excel chart එක හරහා තමයි අපි මේ වැඩ කර ගන්න ඕනේ දැන් තේරුණාද හරි ඒක දැන් කරලා බලන්න පොඩ්ඩක් Excel එක open කරලා එකට ගිහිල්ලා ඒක කරලා බලන්න
මොකද උනේ පුතා හරිද? තේරුන්නේ? හරි මෙහෙම කරමු එහෙනම් අපි රයිට් අපේ නම් මෙහෙම කරමු දැන් එක ගැටලුවක් නැහැ ඔයාලට තේරෙන්නේ මොකද්ද කියලා මට දැන් අද වන ටේබල් කියන්නේ මොනවද කියන්නේ ටේබල් වල ගන්න හැටි ඊළඟට ටේබල් එකකට රෝස් කොලම්ස් දාන්නේ කොහොමද ඒවා ටික අපි කතා කරානේ දැන් දැන් අපිට රෝ එකක් දාන්න නම් කොලම් එකක් දාන්න නම් අපිට ලේසි සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා දාන්න පුළුවන් පුතේ රයිට් අපිට ඕනනම් අපිට මේ ටේබල් එකේ මෙහෙම එක පැත්තක් සිලෙක්ට් කරලා මෙන්න මෙහෙම ආවට පේන්නේ නැහැ නේද? රයිට් මේ බලන්නකෝ දැන් අපිට රෝ එකක් දාන්න ඕන නම් මෙතන රයිට් මොකද මම කරන්න ඕනේ? මේක සිලෙක්ට් කරා මෙහෙම මේ වගේ එකක් කරලා සිලෙක්ට් කරා ඊට පස්සේ රයිට් ක්ලික් කරා ඉන්සර්ට් කියලා අපිට මෙන්න මෙහෙම රෝ එකක් දාන්න පුළුවන් මේ අපිට ඉන්සර්ට් කියලා දාන්න පුළුවන් පල්ලෙහාට. දැක්කද රෝ එකක් ආවා? ඒ ආකාරයෙන් කොලම් එකකුත් ඕනනම් දාන්න පුළුවන්. ඒ වගේ මෙන්න උඩ කියලා කොලම් එකක් මෙහෙම සිලෙක්ට් කරපුවාම රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඉන්සර්ට් කියලා කිව්වම අපිට කොලම් එකක් දාන්න පුළුවන් මේ ආකාරයෙන්. මේ වගේ කොලම් එකක් හදන්න. ඒ වගේ අපිට රෝස් කොලම්ස් දාන්නත් පුළුවන්. මකන්නත් පුළුවන්. එපා නම් මකන්නත් පුළුවන්. මේ විදිහට ගිහලා ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා රයිට් ඉතින් අපිට කියන්න පුළුවන් ඩිලීට් කියලා දාන්න. මේ ඩිලීට් කොලම් කියලා කොලම් එකම ඩිලීට් වෙනවා. ඔය ඒ වගේම රෝ එකකුත් ඕන නම් දැන් මම අමල් කියන එක පමණ රයිට් ක්ලික් කරලා ඩිලීට් කියලා දානවා. එතකොට රෝ එකම ඩිලීට් වෙනවා. එතන රෝ එකක් දාන්න, කොලම් එකක් දාන්න, ඒව පුළ. ඊට අමතරව පුළුවන් පුතා මේ ටේබල් එකේ බෑග්ග්‍රවුන්ඩ් සෙටින්ග්ස් වගේ දේවල් හදන්න. ඒ කියන්නේ උදාහරණයක් මේ ICT කියන ඒවා හෙඩින්නේ, ඒ වගේ හෙඩින්ස් තියෙන සෙල්ස් ටික රයිට් මෙන්න මේ ටික සිලෙක්ට් කරලා අපිට පුළුවන් ඒකේ බෑග්ග්‍රවුන්ඩ් සෙටින්ග්ස් වල කලර්ස් එහෙම වෙනස්කම් කරන්න. රයිට් ඉතින් ගියාම අපිට පුළුවන් ෂේඩින්ග්ස් දාන්න මේ වගේ ඔය තේන මෙන්න මේ ෂේඩින්ග්ස් දාන්න පුළුවන්. ඊළඟ ෆොන්ට් එකේ කල ෆොන්ට් කල වෙනස් කරන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා හෝම් එකේ ෆොන්ට් එකේ කල කැමති පාටක් දෙන්න පුළුවන්. උදාහරණයක් මම දාන්නම්කෝ රතු පාටින්. මේක රතු පාටින් එනද? රතු පාටට පේන්නේ නෑ. මේ කහ පාට වගේ දැම්මම ඒතරේ වගේ දාන්න පුළුවන් ලොකුවට. එතකොට ඒ වගේ කලර්ස් දාන්න, බෑග්ග්‍රවුන්ඩ් සෙටින් වෙනස් කරන්න, ෆොන්ට් එකේ වෙනස් කරන්න, රෝ එකක් දාන්න, රෝ එකක් ආය අලුතෙන් මකන්න, ඒ වගේ ඕන දෙයක් කරන්න පුළුවන් මේකෙන්. ඔය චුට්ට පුතා එතකොට ඔය විදිහට පොඩ්ඩක් ඔයා මොකද කරන්න ඕනේ? ප්‍රැක්ටිස් කරලා බලන්න ඕනේ. ප්‍රැක්ටිස් කරලා බලලා ඔය චාට්ස් ටේබල්ස් වගේ දාලා කරලා බලලා මට කියන්න ඕනේ ඊළඟ දවසේ ආපුවම මොනවද අඩුපාඩු තියෙන්නේ කියලා. හේද නැද? කරන්න පුළුවන් වුණාද, බැරි වුණාද, ඒක තේරුණාද නැද්ද මොකද කියලා මට ඊළඟ දවසේ කියන්න ඕනේ. හරි, පුළුවන් නේ? ඔව් ඔව් කරන්න කරන්න ගන්න ට්‍රයි කරන්න ප්‍රැක්ටිස් කරලා බලන්න. දැන් ඉතින් වල වෙලාවකුත් නැහැනේ. දැන් හයියෙන් නතර කරන්න එපා. එහෙනම් ප්‍රැක්ටිස් කරලා බලන්න. හරිද? බලලා මට අඩුපාඩු කියන්න ඕනේ. තේරෙනව නේද? රයිට්. එහෙනම් මම නතර කරන්න යන පුතේ ඈ. උසර්ණයි ජෙසුබිටා මට පස්සේ මට මෙසේජ් එකක් දාන්න මම අරකට දාන්නම් ඈ. හරි. රෙකෝඩින් එක දැන් අද නෙමෙයි හෙට අවසර වගේ හෙට වගේ හෙට අවසර වගේ මෙසේජ් එකක් දාන්න මම රෙකෝඩින් බලලා ගන්නවා මට. ඕකේ. රයිට් එක මුසන්නයි ජෙසුබිටයි. සුබ වෙසක්. සුබ වෙසක් මංගල්‍යක් වේවා. මම බලන්නම් ලොග් ගල අනිත් අය අවුත් කරන්නම් කරලා වීඩියෝ එක දෙන්න නැත්නම් අපි ඒ විදිහට කරමු. එහෙම නොවුනත් අපි නොතියෙමු ඊළඟ සුමානේ කරමු. ඈ රයිට් ඕකේ. God bless you.